තමන් කැමති දේ කරොත් අදක්ෂයොත් නෑ, දුර්වලයොත් නෑ. යම් කිසි කෙනෙක් අදක්ෂයෙක් වෙන්නේ තමන් නොදන්න ක්ෂේත්‍රයක නියැලුණොත් විතරයි. ඔයා කැමති දේ විතරක් කරන්න. මේ ලෝකේ අදක්ෂ ඒ වගේම දුර්වල මිනිස්සු කියලා ජාතියක් නෑ. යම් කිසි පුද්ගලයෙක් දුර්වල වෙන්නේ එයා කරන කාර්ය උනන්දුවෙන් උත්සාහයෙන් කරන්නේ නැත්නම් විතරයි. යම් කිසි කෙනෙක් අදක්ෂයෙක් වෙන්නේ තමන් නොදන්න ක්ෂේත්‍රයක නියැලුණොත් විතරයි. ඔයා ඉස්සරහට යනවා නම්, අනාගතේ ඉදිරියට යනවා නම්, ඔයා කැමති දේ විතරක් කරන්න. අනිත් අය කියන දේවල් නෙවෙයි, තමන්ගේ හිතට එකඟව තමන් කැමති දේ කරන්න. ඔයාගේ ජීවිතේ අනිත් අය කියන දේවල් අහලා ආපස්සට ගන්න එපා. ඔයා ඔයා කැමති දේ කරලා ඉස්සරහටම යන්න. ඔයා කැමති වාහන හදන්න නම් ඔයා වාහන හදන්න. චිත්‍ර අඳින්න නම් ඔයා චිත්‍ර ඇඳලා ඉස්සරහට යන්න. ඔයා කැමති සින්දු කියන්න නම් ඔයා සින්දු කියලා ඉස්සරහට යන්න. තමන් කැමති දේ කරොත් අදක්ෂයොත් නෑ, දුර්වලයොත් නෑ. ඒක උනන්දුවෙන් කරන්න. ඒක තමයි දියුණුවේ රහස.